ඔයාට මේ ජොබ් එකට අයදුම් කරන්න, මේ ජොබ් එක කරන්න ඔයාට තියෙන්න ඕන හොඳම සුදුසුකම අවුරුදු 18 වැඩි වීම පමණයි. ලයිසන් ඉන්ෂුරන්ස් ඕනේ නෑ, පළපුරුද්ද ඕනේ නෑ, සේවා කාලය අවශ්‍ය නෑ. ඒ කිසිම දෙයක් අවශ්‍ය නැතුව ඔයාට කරන්න පුළුවන් අවම සුදුසුකම සහිතව හොඳ ජොබ් එකක් හම්බෙලා තියෙනවා. මං දැන් ඔයාට ඒ ගැන විස්තර කියන්නම්. ඊට කලින් මේ වගේ වීඩියෝ ඔයා හැමදාම බලන්න කැමති නම්, ඒ කියන්නේ ජොබ් වේකන්සිස් ගැන හැමදාම වීඩියෝ එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අපිව මතක ඇතුව මේ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙම වුණොත් ඔයාට වීඩියෝ එකක් දාපු ගමන්ම ළඟට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ජොබ් එක කරන්න ඔයාට තියෙන්න ඕනේ අවම සුදුසුකම අවුරුදු 18ට වැඩි වීම පමණයි. ලංකාව පුරාම ව්‍යාප්ත වෙලා තියෙන කුරියර් ආයතනයක් සමග අත්වල් බැඳ ගන්න ඔයාට කැමති නම් පුහුණු නොපුහුණු ප්‍රශ්නයක් නෑ, ඕන කෙනෙකුට පුළුවන්. ඉතින් ඒ අවස්ථාව තියෙන්නේ ඔයාට අවම සුදුසුකම අවුරුදු 18ට වැඩි වෙන්න ඕනේ. වාහනයකින් ගිහිල්ලා ඔයාට තියෙන්නේ පාර්සල් බෙදා හැරීම. ඒ කියන්නේ වාහනේ යන්න වෙන කෙනෙක් ඉන්නවා. ඔයාට තියෙන ඉතින් එයත් එක්ක ගිහිල්ලා පාර්සල් බෙදා හැරීම. ඔන්න ලේසිම ජොබ් එකක්, ලේසිම ජොබ් එකක්. මේක අතෑර ගන්න එපා. ඔන්න කැමති අයට අවස්ථාව තියෙනවා ඉහළ වැටුපකට යන්න පුළුවන්. ඔන්න වැඩි වෙලා හිත හැදෙන්නේ නැතුව කතා කරලා බලන්න. කොල්ලොන්ට කෙල්ලන්ට කියලා නෑ, ඕන කෙනෙක්ට මේකට එකතු වෙලා වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න තියෙනවා නම්බර් එක. මේ නම්බරයට කතා කරලා ඔයා වැඩි විස්තර දැනගෙන ඉතින් කැමති අය මේ ජොබ් එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.